It's very clear that they know what they're doing. The doubts that we had, it got clarified a lot. මෙතන තමයි අර ජෙනුයින් ක්‍රවුඩ් එකක් ඉන්න ප්‍රොෆෙෂනල්ස්ලා ටච් කරන එකම ප්ලේස්. රෑ 10 මාට කෝල් කරලා අහලා තියෙනවා. ඒ වෙලාවට කෝල් එක ආන්සර් කරලා මට උත්තර හම්බෙලා තියෙනවා. ලංකාවේ විතරක් තියෙන ආයතනයක් නෙවෙයි. නිව්සීලන්ඩ් වලට ගියාට පස්සේ එතනදිත් අපිට සපෝට් එක හම්බෙනවා. වැදගත්ම දේ ඉන් පර්සන් කතා කරන්න පුළුවන් වුණා. අපිට එක එක්කෙනාට ටයිම් එකක් වෙන් කරලා දුන්නා. ඒක ගොඩක්ම වැදගත්. එතනින් එහාට නිව්සීලන්ඩ් ගිහිල්ලා කොහොමද කරගන්නේ කියන එක ක්ලියර් එකටම අද හැමදේම පැහැදිලි වුණා. අපි ලිව් කරන කොහොමද ඒකෙන් කොස්ට් එක ඒක ඔක්කොම අපිට ක්ලියර්ලි කියලා දුන්නා. ඉන්කම් එක ඒවත් එක්කම අපි සර්වයිව් කරන විදිය ඔක්කොම ඒක ගොඩක් යූස්ෆුල් අපිට. වර්ක්ෂොප් එකක් කිව්වට PR path එකට යනකම්ම කියලා දෙන නිසා ඒක තමයි ගොඩක් වැදගත්ම දේ. ගොඩක් දේවල් ඉගෙන ගත්තා. කොහොමද ප්ලෑන් කරන්න ඕන, මොනවද ඔයාට තියෙන ප්‍රශ්න, කොහොමද අපි ඒවා රිකවර් කරගන්නේ සහ හැම දෙයක්ම හරි ජෙනුයින් විදියට කතා කරනවා, ඇත්ත ඇති සැටියෙන් කියනවා. ගොඩක් තැන්වල කියන්නේ.